සමහර අය ඉන්නවා නේද නිකන් ෆේක් ඇකවුන්ට්ස් හදාගෙන අර මේ බොරුවට එක එක පේජ් වලට ගිහිල්ලා එක එක දේවල් මේ හේට් කමෙන්ට් කරනවා. ඉතින් එක එක දේවල් අර කරන. ඇයි ඉතින් එහෙම ෆේක් වලින් ගිහිල්ලා බනින්නේ හරි මොන හරි කරන්නේ? ඉතින් ඔයාගේ ඇත්ත නමින් ගිහිල්ලා බනිනවා හරි මොකක් හරි කරන්න. ඉතින් ඔයාට එහෙම කොන්දක් නැද්ද තමන්ගේ ඇත්ත නමින් ගිහිල්ලා දෙයක් කියන්න? ඉතින් ඒකෙන් පේන්නේ අර කශේරුකාවක් නැතිකම තමයි ඉතින්. තමන් තමන් විදියට පෙනී සිටින්න කොන්දක් නෑ. ඒ වගේ කට්ටිය තමයි ෆේක් ඇකවුන්ට්ස් හදාගෙන ඇවිල්ලා ඔය බනින දේවල් එක එක දේවල් කරන්නේ ඉතින්. එහෙම කෙනෙක් වෙන්න එපා. හොඳ මේ හොඳ පර්සනැලිටි එකක් තියාගෙන හොඳ කශේරුකාවක් එක්ක ජීවත් වෙන්න නිකන් කොන්ද පණ නැති කොන්ද කඩ දාගෙන කොන්ද කැඩුණු මනුස්සයෙක් විදිහට නැතුව මේ අර හොඳට හයිය විදිහට තමන්ගේ නමින් දෙයක් කියන්න පුරුදු වෙන්න. ෆේක් පාවිච්චි කරන්න එපා ඒකට..